Ali. ඉතින් හැමදෙනාම අපේ YouTube channel එකට අදත් ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ මේ කොරෝනා රෝගී තත්ත්වයේ සම්බන්ධයෙන් සමාජයේ තියෙන මිත්‍යා මත ගැනයි. ඉතින් ඔබ දකින්නට ඇති අපි වෙනද කරන වීඩියෝ වලට වඩා පුංචි වෙනසක් මේ වීඩියෝ එකේ තියෙනවා. ඇත්තටම මේක වෙනසකටත් වඩා අපිට අවශ්‍ය උනේ මේ සමාජය තුළ මිත්‍යා මත පැතිරලා යන ක්‍රමවේදය ඔබට පෙන්වා දීම. ඒකම තමයි ඒ නිසා ඔබට ඇති වෙන්න පුළුවන් ගැටලු පෙන්වා දීම. ඉතින් අපි සමහර අවස්ථාවල අපේ වාට් වලට පෙනෙන රෝගීන් ගත්තහම බරපතල තත්ත්වයකට පත් වෙලා එන රෝගීන් ගත්තහම බොහෝ විට සිදු වෙන්නේ ඔවුන් බොහෝ දෙනෙක් විවිධ අත්බෙහෙත් පාවිච්චි කරලා නැත්නම් අසල්වැසියන්ගේ කීම අහලා විවිධ දේවල් පාවිච්චි කරලා තමයි රෝහල් වලට එන්නේ. එහෙම නැත්නම් වෛද්‍යවරයෙක් හමුවන්නට එන්නේ. ඉතින් මේ අවස්ථාවේදී අපිට සමහර විට කරන්න පුළුවන් ප්‍රතිකාර අවම වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේ වගේ මිත්‍යා මත තියෙනවා නම් ඒවා දුරු කිරීම අත්‍යවශ්‍ය කාරණයක් විදිහට සලකන්න ඕන. ඒකම තමයි ඔබට කොරෝනා රෝගී තත්ත්වය වැළඳීමෙන් ඇති වෙන්න පුළුවන් විපාක වලට වඩා දරුණු විපාක ඇති වෙන්න පුළුවන් මේ වගේ මිත්‍යා මත නිසා. ඉතින් ඒ නිසා ඒ කාරණේ මතක් කරමින් මම වීඩියෝ එකට එන්න කැමතියි. ඉතින් තවමත් ඔබ අපේ ඔන්ලයින් ડોක්ටර් ශ්‍රී ලංකා channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරන්න. ඒකම ඔබේ අදහස් බෙදා ගන්න. එකම තමයි අපේ
මේ වීඩියෝ එක කරන්න අපිට උදව් කරපු සිරා ටෝක් YouTube channel එකට මම ස්තුති කරන්නට කැමතියි. ඉතින් කොරෝනා රෝගී තත්ත්වයේ සම්බන්ධයෙන් තියෙන මිත්‍යා මත කතා කරපුවාම බොහෝ මිත්‍යා මත තියෙනවා. ඒකෙන් අපි කිහිපයක් අද දවසේ කතා කරමු. විශේෂයෙන් අපි මේ ඇල්කොහොල් ගැන වීඩියෝ එකෙත් කතා කරපු හින්දා ඇල්කොහොල් ගන්න එක මගින් ඔබට මේ කොරෝනා රෝගී තත්ත්වයේ වැළඳෙන්න පුළුවන්ද කියලා මුලින්ම කතා කරන්න කැමතියි. ඉතින් අපි ශ්‍රී ලංකාව විතරක් නෙමෙයි සමහර රටවල් වල දැකලා තියෙන එක කාරණයක් තමයි මේ කොරෝනා රෝගී තත්ත්වයේ වළක්ව ගන්න කියලා ඇල්කොහොල් පාවිච්චි කිරීම. ඉතින් ඇල්කොහොල් පාවිච්චි කිරීම මගින් ඔබේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය වර්ධනය වීමවත් එහෙම නැත්නම් මේ විසබීජ විනාශ වීමවත් සිදු වෙන්නේ නැහැ. ඊට වඩා සිදු වෙන්නේ ඔබේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය දුර්වල වෙලා ඔබ මේ වගේ රෝගී තත්ත්වවලට ගොදුරු වීමේ හැකියාව වැඩි වීම. ඉතින් ඒක නිසා මම කැමතියි ඔබෙන් ඉල්ලා සිටින්න මේ ඇල්කොහොල් වගේ දේවල් පාවිච්චි කරන්න එපා කොරෝනා රෝගී තත්ත්වේ සුව කරගන්න කියලා. ඒකම තමයි අපි මේ මෑත කාලීනව මේ ඉරානයේ සිදුවෙච්ච එක සිදුවීමක් මම ඔබට මතක් කරන්න කැමතියි. සමාජය තුළ පැතිර ගිය එක මිත්‍යාවක් නිසා මේ ඉරානයේ පුද්ගලයන් බොහෝ ප්‍රමාණයක් ඇල්කොහොල් ලබාගෙන තිබ්බා මේ කොරෝනා රෝගී තත්ත්වේ වළක්ව ගන්න. ඉතින් මේකෙන් මෙතනෝල් කියන සංයෝගයේ විසවීම මගින් 200කට ආසන්න ප්‍රමාණයක් මරණයට පත් වෙලා තිබ්බා. ඉතින් ඔබට පේනවා ඇති මේ මිත්‍යා මතයක් නිසා ඇතිවෙච්ච මරණ සංඛ්‍යාව රෝගී තත්ත්වය නිසා ඇතිවෙන මරණ සංඛ්‍යාවට වඩා ඉතාම විශාල ප්‍රමාණයක් කියලා. ඉතින් ආයෙත් මම මතක් කරනවා ඔබට බලාපොරොත්තුවක් තියෙනවා නම් මේ රෝගී තත්ත්වය වළක්ව ගන්න කියලා ඇල්කොහොල් ලබා ගන්න. ඉතින් මේක කරන්න එපා කියන එක මතක් කරන්න කැමතියි. ඊළඟ කාරණේ තමයි ඇල්කොහොල් නැම මගින් එහෙම නැත්නම් ඇල්කොහොල් වලින් ඇඟසීදීම මගින් මේ රෝගී තත්ත්වය වළක්ව ගන්න පුළුවන්ද කියන කාරණේ. ඉතින් අපි දන්න විදිහට මේ රෝගී තත්ත්වය වැළඳෙන්න පුළුවන් ක්‍රමවේද දෙකක් තමයි තියෙන්නේ. එකක් තමයි වෙනත් කෙනෙක් අහින විට කිමුහුන් යන විට ඒ තියෙන කෙළ බිඳිති ඔබේ ශ්වසන මාර්ගයට ගමන් කරලා මේ රෝගී තත්ත්වය ඇති වෙන්නට පුළුවන්. එහෙමත් නැත්නම් බාහිර පෘෂ්ඨ මත තියෙන වෛරසය ඔබේ අත හරහා ඔබේ ශ්වසන මාර්ගයට ගමන් කරලා මේ රෝගී තත්ත්වය ඇති වෙන්න පුළුවන්. ඉතින් ඔබේ ශරීරයේ වෙනත් කොටසක මේ රෝගී වෛරසය රැඳිලා තිබිලා ඔබට මේ රෝගී තත්ත්වය ඇති වෙන්න පුළුවන් හැකියාව ඉතාම අවමයි. ඔබට ඒ වගේ අවදානමක් තියෙනවා නම් ඔබ කළ යුත්තේ ඉතා හොඳින් සබන් යොදා ගලා යන ජලයෙන් ශරීරය පිරිසිදු කර ගැනීම. ඉතින් ඊළඟ කාරණේ තමයි අපි විසබීජ නාශක පාවිච්චි කරලා අතසේදීම එහෙම නැත්නම් ඇඟට ස්ප්‍රේ කිරීම මගින් මේ විසබී මේ වෛරසය විනාශ කරන්න පුළුවන්ද කියන කාරණේ. ඇත්තටම අපි දන්නවා අපි අජීවී පෘෂ්ඨ මත තියෙන විසබීජ විනාශ කරන්න ලයිසෝල් වගේ දේවල් ඒකම තමයි TCL වගේ විවිධ රසායනික ද්‍රව්‍ය පාවිච්චි කරනවා. මේවා ඉතාම ඉරෝසිව් කෙමිකල්ස් කියලා හඳුන්වන තත්ත්වයේ රසායනික ද්‍රව්‍ය. ඉතින් මේවා අපි සජීවී පෘෂ්ඨ මතට පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් ඔබ වැඩි ඔබ කළ යුතු දේ වෙන්නේ ඔබ ඉතා හොඳින් ශරීරයේ සබන් යොදා පිරිසිදු කිරීම මිස මේ වගේ රසායනික ද්‍රව්‍ය පාවිච්චි කිරීම නෙමෙයි. ඉතින් මේ කොරෝනා රෝගී තත්ත්වයේ වළක්ව ගන්න තියෙන තවත් එක ක්‍රමයක් විදිහට සමහරු කියන දෙයක් තමයි මේ UV කිරණ මගින් විසබීජ විනාශ කිරීම කියන කාරණේ. ඉතින් අපි දැකලා තියෙනවා සමහර වෙලාවට එයාපෝර්ට්ස් වල එහෙම නැත්නම් වරායවල් වගේ ස්ථානවල මේ UV ෆීඩර් මගින් බඩු වල තියෙන විසබීජ විනාශ කිරීම සිද්ධ කරනවා. නමුත් මේක සජීවී පෘෂ්ඨ මත එහෙම නැත්නම් ඔබේ අත මත තියෙන විසබීජ විනාශ කිරීමට පාවිච්චි කිරීම මගින් විවිධ හානි ඔබේ සමට සිද්ධ වෙන්න පුළුවන්. ඒක නිසා එවැනි දේවල් පාවිච්චි කරන්න එපා කියලා ඉල්ලා සිටිනවා. ඇත්තටම ඔබ මේ රෝගී තත්ත්වයේ වළක්ව ගන්න කළ යුතු දේවල් මොනවද? ඉතින් මේක ඉතාම සංකීර්ණ දේවල් නෙමෙයි. මේවා ඉතාම සරල දේවල්. ඉතින් අපි හැමතිස්සෙම කියන එක කාරණයක් තමයි ඔබ කොහේ හරි ගමන් කරලා එනවා නම් එහෙම නැත්නම් ඔබ රාජකාරී කරන ස්ථානයේ වැඩ කරන විට පුළුවන් හැම වෙලාවකම සබන් යොදා අවම වශයෙන් විනාඩි තප්පර 20ක්වත් ගලා යන ජලයෙන් අත සෝදන්න කියන එක. ඉතින් මේ මගින් ඔබේ අතේ තියෙන වෛරසය තියෙනවා නම් මේක හේදිලා ගිහිල්ලා ඔබව මේ වෛරසයෙන් ආරක්ෂා වෙනවා. ඉතින් මේ රෝගී තත්ත්වේ වළක්ව ගන්න ගත යුතු ක්‍රියාමාර්ග ගැන කතා කරද්දී තවත් එක වැදගත් ක්‍රියාමාර්ගයක් තියෙනවා. ඒ තමයි ඔබට සබන් යොදා අත හොදන්න බැරි අවස්ථාවල පුළුවන් හැම අවස්ථාවෙම ඇල්කොහොල් යොදා අත සේදීම. අපි හැමතිස්සෙම කියන්නේ 70% ඇල්කොහොල් පාවිච්චි කරලා තප්පර කිහිපයක් අත සේදීම මගින් ඔබට මේ රෝගී තත්ත්වය වළක්ව ගන්න පුළුවන් කියන කාරණය. ඉතින් මේ රෝගයේ වළක්ව ගන්න මාස් පාවිච්චි කරන එක ගැන තවමත් සමාජය තුළ තියෙන්නේ
එකිනෙකට වෙනස් මතවාදයක්. නමුත් මම කියන්නේ ඔබට රෝගී තත්ත්වය වළක්ව ගන්න අවශ්‍ය නම් ඔබ හැකි හැම අවස්ථාවකම මාස්ක් එකක් පළඳින්න. මොකද ඔබට සමහර විට නිසි ප්‍රමිතියෙන් යුතු මාස්ක් එකක් හොයාගන්නට බැරි වෙන්න පුළුවන්. නමුත් සමාජයේ ඉන්න හැම පුද්ගලයාම මාස්ක් එකක් පාවිච්චි කරනවා නම් එක් එක් පුද්ගලයාගෙන් බාහිර පරිසරයට නිකුත් වෙන වෛරසය අවම වෙනවා. ඉතින් මේ මෙහෙම වෙනවා නම් ඔබට පරිසරය හරහා එම නැත්නම් වෙනත් කෙනෙක් හරහා මේ රෝගී තත්ත්වය ඇතිවීමේ හැකියාවක් නැහැ. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔබ හැම දිනම මාස්ක් එකක් පාවිච්චි කරන්න කියලා මං ඉල්ලා සිටිනවා. තවත් එක වැදගත් කාරණයක් තමයි මේ සමාජ දුරස්ත බව කියන කාරණය. අපි හැමතිස්සෙම කියනවා ඔබ යම් ස්ථානයකට ගියොත් නැත්නම් වෙන කෙනෙක් හම්බෙන්නට ගියොත් මීටරයක් දුර පවත්වාගෙන කතා කරන්න. එහෙම නැත්නම් ඔවුත් එක්ක ගනුදෙනු කරද්දී මීටරයක් විතර දුර තියාගෙන කතා කරන්න කියලා. මොකද මේකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ ඔහුගේ හෝ ඔබගේ තියෙන මේ විස බීජ එකිනෙක අතර හුවමාරු වීම වැළැක්වීම. අපි සමහර අවස්ථාවල දකිනවා විශේෂයෙන් ඇඳින් නීති ඉවත් කරන දවස්වල එහෙම බොහෝ පුද්ගලයන් වෙන සැල්වලට යන අවස්ථාවලට ගොඩ ගැහිලා ඉන්නවා. ඉතින් මේ වගේ අවස්ථාවල මේ රෝගී තත්ත්වය ඉතා ඉක්මනින් පැතිරීමේ අවස්ථාවක් තියෙනවා. ඉතින් ඒක නිසා හැකි හැම අවස්ථාවෙම මේ මීටරයක දුර තියාගන්න අනවශ්‍ය ගමන් අවම කරන්න කියලා ඉල්ලස්. අපේ සමාජයෙන් සමහර පුද්ගලයන් පුරුදු වෙලා ඉන්න එක දෙයක් තමයි හැම අවස්ථාවෙම මූණ අල්ලන එක. ඒකම තමයි තවත් සමහර පුද්ගලයන් එහෙම ගමනක් යද්දි බිත්ති එහෙම නැත්තම් වෙනත් දේවල් අල්ලන්න පුරුදු වෙලා ඉන්නවා. විශේෂයෙන් සමහර වෙලාවට අපි දොරක් අල්ලන අවස්ථාවක වුණත් අපි අපේ අල්ලෙන් නැත්තම් ඇඟිලි වලින් තමයි මේ දොරවල් අල්ලන්නේ. ඉතින් මේ මගින් අපේ අල්ලහරහා අපේ මූණට මේ විසබීජය ඇවිල්ලා මේ රෝගී තත්ත්වය ඇතිවීමේ අවස්ථාව තියෙනවා. ඉතින් ඒක නිසා හැකි හැම අවස්ථාවෙම මූණ අල්ලන එක නවත්තන්න. ඒකම තමයි ඔබ දොරක් එහෙම අරිනවා නම් වැලමිට පාවිච්චි කරන්න කියන දේ මතක් කරන්න කැමති. ඉතින් අවසන් වශයෙන් අපේ වීඩියෝ එක අවසන් වෙනකන් එකතු වෙලා හිටපු ඔබ හැම දිනාටම ස්තුතිවන්ත වෙනවා. ඉතින් මම මුලින් සඳහන් කරා වාගේ ඔබ හැම දිනාටම හැකියාවක් තියෙනවා අපේ channel එක subscribe කරන්න කියලා ඉල්ලා සිටිනවා. ඒකම තමයි අපේ Facebook fan page එක online doctor Sri Lanka. ඒකම මගේ fan page එකක් තියෙනවා Dr. Sanjay U Jayasuri. ඉතින් මේ දෙකම ඔබට පුළුවන් like කරන්න. ඒකම ඒ හරහා අපිත් එක්ක message කරන්න පුළුවන්. ඒකම තමයි මගේ අපේ website එක තියෙන online doctor Sri Lanka online.sl.lk. ඒ හරහා විවිධ වැදගත් තොරතුරු ඔබට දැනගන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයක්ම මතක් කරන ගමන් අපේ video එක අවසන් කරනවා. බොහොම ස්තුතියි.